කිසි දවසක ඡන්දයක් කල් දාන්න උවමනා වුණේ නැහැ. ඇත්ත වශයෙන්ම ඡන්දයක් තියන්න හේතුවක් නැහැ. මොකද බලේ දෙනකොට පැනලා ගියන් පස්සේ ආපෝ ඡන්දයක් තියලා වැඩක් නැහැ නේ. ඒ ඡන්දෙත් පැනලා ගියොත් අගමැතිකමට එන්න කියලා දෙනකොට දුවනවා. රටේ ප්‍රශ්න විසඳන්න බෑ කියනවා. ඒකට ඡන්දයක් තියෙන එක මොකක්ද වෙන්නේ? ලේසි ඕනෑම ATM එකකට යන්න. රන් කාසි දිනා ගන්න. ලංකපේ ප්‍රාදේශීය මාධ්‍යවේදීන් ඇගීම සඳහා සංවිධානය කර තිබූ ගෞරවාර්ථ හරසර වැඩසටහන බත්තරමුල්ලේදී ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ සහභාගීත්වයෙන් අද පැවැත්වුණා. රටවටා මාධ්‍යවේදියෝ සංවිධානය විසින් මෙම වැඩසටහන සංවිධානය කර තිබුණා. ප්‍රාදේශීය මාධ්‍යවේදීන්ගේ ගැටලු සහ යෝජනා ඇතුළත් යෝජනාවලියක්ද මෙහිදී ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාට භාර දී තිබෙනවා. පුවත්පත් මණ්ඩලය වෙනුවට මාධ්‍ය කොමිසමක් දාන්නටයි සමහර යෝජනා තියෙන්නේ. මේ මාධ්‍යයේ තියෙන කාරණා ගැන සාමාන්‍යයට පැමිණිලි කරන්න. මම හිතන්නේ එතනදී භාගෙලාවට අවස්ථාව දෙන්න පුළුවන්. මාධ්‍යවේදී මේවැ මාධ්‍යවේදීන්ගේ ඔබතුමන්ලා ඉන්නේ රැකියා ගිවිසුමක නෙමෙයි සාමාන්‍ය ගිවිසුමක. අන්න එහෙම අයගෙත් කරුණු ගැන හොයා බලන්න මම හිතන්නේ මේ අවස්ථාවේදීත් ඒ බලතල දෙන්න තිබේ. අපි ඒ ගැන සලකලා බලමු. විශේෂයෙන්ම ඊළඟ පාර්ලිමේන්තුව පත් වුණා. දැන් ඉදිරියට යන්නේ. කිසි දවසක ඡන්දයක් කල් දාන්න උවමනා වුණේ නැහැ. ඇත්ත වශයෙන්ම ඡන්දයක් තියන්න හේතුවක් නැහැ. මොකද බලේ දෙනකොට පැනලා ගියන් පස්සේ ආපෝ ඡන්දයක් තියලා වැඩක් නැහැ නේ. ඒ ඡන්දෙත් පැනලා ගියොත් අගමැතිකමට එන්න කියලා දෙනකොට දුවනවා. රටේ ප්‍රශ්න විසඳන්න බෑ කියනවා. ඒකට ඡන්දයක් තියෙන එක මොකක්ද වෙන්නේ? ආපහු දුන්නොත් අපිට කරන්න බෑ කියලා දුක. මේක අලුත් දෙල්ලම. ආර්ථික ක්‍රමයයි දේශපාලන ක්‍රමයේ අත්වල් බැඳගෙන ගියේ. අපේ දේශපාලන ක්‍රම කැඩිලා තියෙනවා කියලා පිළිගන්න ඕනේ. පක්ෂ දිහා බලන මම ජනාධිපති වුණාම පොහොට්ටුවෙන් වැඩි බිරිස මං එක්ක සුළු පිරිස සජබේ එක්ක. සජබේ UMP අපේක්ෂා ඡන්දෙ දෙන්නේ නැතුව පොහොට්ටුවෙන් ආව අපේක්ෂා ඡන්දෙ දුන්නා. ද්‍රවිඩ පක්ෂ කැඩිලා අපිත් කැඩිලා ඔක්කොම. ඒ කියන්නේ අද නියම පක්ෂ ක්‍රමයක් තියෙනවද? GDP එක අපි හොඳයි කියලා NPP දැන් ඒක බෙදිලා. සිවිල් සමාජයක් යනවාද පැරණි ජේවිපී කණ්ඩායමක් යනවාද කියන එක. දැන් ලෙනින් නෑ, ස්ටැලින් නෑ, විජය විරුද්ධයි ඉතුරුලා තියෙන්නේ. කොහොම තමයි දේශපාලනය යන්නේ? අපිට අලුතෙන් දේශපාලන ක්‍රමයක් හදන්න. මේ ආර්ථිකය රඳා පවත්වලා දියුණු වෙන්න නම් අලුත් දේශපාලන ක්‍රමයකට අපි ඇති කරන්න. ඒකයි මම තීරණය කරේ ස්වාධීන වෙන්න. මම තනියම ගිහින් ආණ්ඩුවක් හැදුවේ මම මට විශ්වාසය මේ රට බේර ගන්න පුළුවන් කියලා. එයි මම තනියම ගිහින් ඇති දේශපාලන ක්‍රමය කැඩුනා. කොයි රටේද තනි ආසනයක් තියෙන එක්කනේ ජනාධිපති වෙන්න මට ඉතිහාසය කියන්නේ. දැන් මාවත් යනවා ගිනස් බුක් එකට. එතෙන්ට ගිහින් තියෙන්නේ.